එහෙම කළොත් ඔබ කියාවි මෝඩ ගෑණි මං. Psych! That's the wrong number! හරි ඉතින් අදත් ඔයගොල්ලෝ එකතු වෙන්නේ මෙන්න මේ ලස්සන වීඩියෝ එක හදාගන්න. ඉතින් මම මේකට අවශ්‍ය කරන link පල්ලෙහා description එකේ නෙවෙයි පළවෙනි pin comment එකේ දාලා තියෙනවා. ඉතින් ඔයා ඉස්සෙල්ලාම click කරන්න ඕනේ උඩම තියෙන Capcut template link එක. ඉතින් ඔයා කරන්න ඕනේ use template in Capcut කියන එක click කරන්න. ඉතින් ඔයාව මේ වගේ ටික වෙලාවක් යනකම් load වෙයි. ඉතින් template එකට වෙන්න. ඉතින් ඔයාලා කරන්න තියෙන්නේ මේ use template කියන එක එකපාරක් click කරන්න. ඉතින් දැන් වැටෙන්නේ ෆොටෝ සිලෙක්ට් කරගන්න තැනට. ඉතින් දැන් මේකට කරන්න ඕනේ ඉස්සෙල්ලාම ඔයා බ්ලැක් ෆොටෝ එකක් සිලෙක්ට් කරගන්න. ඉතින් බ්ලැක් ෆොටෝ ගන්න නැත්නම් ඒකත් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඔතනින් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට බ්ලැක් ෆොටෝ එකක් ඉස්සෙල්ලාම සිලෙක්ට් කරගන්නවා. ඉතින් ඒක සිලෙක්ට් කරගෙන ඉවරුනාට පස්සේ ඊළඟ ස්ලොට් එකට ඔයාගේ ෆොටෝ එකක් සිලෙක්ට් කරගන්න ඕනේ. ඉතින් ඔයාලට පේනවා ඇති යටින් නෙස් කියලා අයිකන් එකක් තියෙනවා. ඔය ඒක ක්ලික් කරන්න. ඉතින් මේ වගේ තැනකට එන්නේ ඔයා උඩින් එක්ස්පෝර්ට් කියන එක එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේන export without watermark කියන එක ක්ලික් කරන්න. ඉතින් ඔයාගේ වීඩියෝ එකත් මේ විදිහට සේව් වෙයි. ඉතින් ඔයාව දැන් කෙලින්ම TikTok එකට අරන් යන්නේ. ඉතින් ඔයා එතන ඉන්න ඕනේ ඔයාගේ files ටික ඔක්කොම close කරලා දාන්න මේ විදිහට. ඉතින් අපිට දැන් කරන්න තියෙන්නේ මේකට song එක add කරගන්න. ඉතින් අපිට ඒක කරන්න තියෙන්නේ Capcut application එක open කරගන්න. ඉතින් ඔයත් ඔයාගේ Capcut application එක open කරගන්න මේ විදිහට. ඊට පස්සේ මේ එන එක අයින් කරලා දාන්න. ඉතින් ඔයා දැන් click කරන්න ඕනේ new project කියන එක. ඊට පස්සේ අපි හදාගත්ත වීඩියෝ එක උඩින්ම තියෙනවා. ඔයා ඒක එකපාරක් ක්ලික් කරලා add කියන එක දෙන්න. ඊට පස්සේ මේ වගේ වීඩියෝ එක add වෙනවා. ඉතින් අපිට කරන්න තියෙන්නේ මේකේ CapCut end එක delete කරන්න. ඉතින් ඔයා මේ වීඩියෝ එකේ අගටම යන්න. අගටම ගියාම end එක ක්ලික් කරලා ඊට පස්සේ යටපායක පොඩ්ඩක් එහාට ගිහලා delete කියලා දෙනවා. ඔයා ඒක ක්ලික් කරලා delete කරන්න. ඉතින් මේ template එකේ original sound එක අඩු කරමු. ඉතින් ඒකට ගන්න තියෙන timeline එක උඩ එකපාරක් ක්ලික් කරලා යටපායක පොඩ්ඩක් එහාට යද්දි තියෙනවා volume කියලා. ඔය එක ක්ලික් කරලා බින්දුවටම දාලා හරි ලකුණ දෙන්න. ඉතින් මේකට අවශ්‍ය කරන song එක මම description එකේ පළවෙනි pin comment එකේ දෙවෙනියට දාලා දෙනවා. ඉතින් ඔයගේ එකපාරක් ක්ලික් කරලා download කරගන්න. ඉතින් එහෙම download කරගෙන ඉවර වෙලා ඔයා මේ add song කියන එක ක්ලික් කරන්න. ඊට පස්සේ sound කියලා තියෙනවා. ඔය එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයා කරන්න ඕනේ මේ පෙන්නන icon එක එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ යටින් තියෙනවා from device කියලා ඔය එකපාරක් ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතනින් search bar එකක් පෙන්නනවා. ඉතින් ඔයා මෙතනින් search කරන්න DLK32 කියලා. ඉතින් මම download කරගත්ත වීඩියෝ එක උඩින්ම පෙන්නයි ඔයගලන්ට. ඉතින් ඔයා මේ කොළ පාට plus ලකුණ click කරලා song එක add කරගන්න. ඊට පස්සේ වීඩියෝ එක හදලා ඉවරයි. උඩින් ඔයාලට export කරගන්න පුළුවන්. ඉතින් මම අද ගෙනාවා මගේ WhatsApp එකේ කරදර කරලම ඉල්ලපු වීඩියෝ එකක්. ඉතින් මේ වීඩියෝ එක හොඳට අනිවාර්යයෙන්ම like එකක් දාගන්න. අලුත් වීඩියෝ එකක් නැවත තමයි සුබ දවසක් ඔයගලන්ට.